මේ පන්නිල තැන්න ග්‍රාමීය රෝහල දෛනිකව රෝගීන් 300ක් පමණ ප්‍රතිකාර ලබා ගන්නා රෝහලක්. නමුත් මේ වන විට මේ රෝගීන්ට ප්‍රතිකාර ලබා ගැනීමට නොහැකිව බොහෝ අපහසුතාවයන්ට පත්ව තිබෙනවා. ඒ අදාළ රෝහලේ ඖෂධ සංයෝජකවරයා විශ්‍රාම ගැනීමත් සමගයි. ඊට වෙනත් අයකු පත්කිරීම සඳහාද බලධාරීන් මෙතෙක් කටයුතු කර නැති බවටයි ප්‍රදේශවාසීන් චෝදනා කරන්නේ. ඖෂධ නිකුත් කරන නිලධාරියා දැන් මාසයක් ඉඳලා නැහැ. නමුත් මේ වෙනකොටත් තාම කෙනෙක් මෙතෙන්ට යොමු කරලා නැහැ. අපි කතා කරනකොට අහනකොට දේශපාලඥයෝ ඒ ආයතන නිලධාරින්ට කතා කරනකොට කියනවා හෙට එවනවා අනිද්දා එවනවා කියලා. මෙම රෝහලේ අනිකුත් කාර්ය මණ්ඩල තුලද දැඩි හිඟයක් පවතිනවා. එහෙලින් කිව්වේ බණ්ඩාගාරයේ පඩි ගෙවන්නේ නැහැ කියලා අත්‍යව බව. ඒත් අපිට සහන සේවා සඳහා ගෙන්න ගන්න ඖෂධ සංයෝජක ධාරියක් නැහැ. අපේ ඒ වෙනුවට දෙන්න බෙහෙත් දෙන්න කෙනෙකුත් නැහැ. නැසස්ලත් ඉන්නේ දෙන්නයි. හේ දෙන්නගෙන් මේ රාජකාරිය කරගන්නත් අමාරුයි. මොකද අනිත් නේවාසික රෝගීන්ව වාට්ටු පිළලා ඉන්න නිසා. ඉතින් අපිට තියෙන ලොකුම ප්‍රශ්නේ ඖෂධ සංයෝජක නිලධාරි මහත්මේ කොහොමාරි මේ රෝහලට ලබා ගැනීම. කාර්ය මණ්ඩලයේ අඩුකමින් මෘත ශරීරාගාරයේ පිහිටි ස්ථානය වල්පිහි වී ඇති ආකාරයයි මේ. මේ සියලු ගැටලු වලට විසඳුම් ඉල්ලමින් පන්නල තැන ප්‍රදේශවාසීන් අද රෝහල ඉදිරිපිට විරෝධතාවයකද නිරත වුණා. අපේ රජයේ රෝහලේ මාසයකට වැඩි කාලයක් ඖෂධ නිකුත් කරන නිලධාරියා විශ්‍රාම ගොස් තිබෙනවා. ඒ වෙනුවෙන් කවුරුත් තාම මේ ස්ථානට පැමිණිලා නැහැ, වාර්තා කරලා නැහැ. ඒ නිසා සෞඛ්‍ය බලධාරීන්ට අපි බොහොම කරුණාවෙන් සිහිපත් කර සිටින්නේ මේ ප්‍රාදේශීය සියලුම මහා සංඝරත්නය වෙනුවෙන් අපේ මේ දායකත්වයන්ගේ, ඒ වගේම මේ ප්‍රදේශවාසීන්ගේ සෞඛ්‍ය නංවාලන්නට පනර තැන්න රජයේ රෝහලට බෙහෙත් නිකුත් කරන නිලධාරියෙක් වහාම ලබා දෙන හැටියට. රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.